අයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ ලොකු පොඩි කවුරුත් කන්න ආස හරිම රස ඒ වගේම ගුණ රසවත් අග්ගල එකක්. ඔයාලා කවුරුත් දන්නවා ඇති. මම අද හදන්නේ කොස්සට අග්ගලා. අපි දැන් බලමු මම මේ කොස්සට අග්ගල එක හදාගත්තේ කොහොමද කියලා. මුලින්ම හොඳ කොස්සට ටිකක් සෝදලා පිරිසිදු කරලා ගන්න ඕනේ. ඊට පස්සේ කොස්සට ටික හොඳට තාච්චියක දාලා වැද ගන්න. මේ විදිහට නිතරම කූරකින් එහා මෙහා කරමින් කොස්සට ටික වැද ගන්න. එක පැත්තක් විතර පිච්චෙන්න දෙන්න එපා. කූරු ගාමින් කොස්සට ටික වැද ගන්න. මේ ගානට කොස්සට ටික වැදුනට පස්සේ අපිට කොස්සට ටික සුද්ධ කරලා ගන්න පුළුවන්. මේ ප්‍රමාණයට කොස්සට ටික වැදුනට පස්සේ සුද්ධ කරන්නත් ගොඩක් ලේසි. පොත්ත කළු වෙලා තිබුණට බය වෙන්න එපා. කොස්සට ටික කර වෙලා නැහැ. ඔයාලට පේනවා ඇති මම හරි පහසුවෙන්ම කොස්සට ටිකේ පොත් සුද්ධ කරගත්තා. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ අග්ගල එක කොහොමද මම හදාගත්තේ කියලා. කොස්සට ටික මුලින්ම බෙන්ඩර් කරගන්න ඕනේ. ඔයාලට වංගෙඩියක් තියෙනවා නම් වංගෙඩිය උනත් එක කොටා ගන්න පුළුවන්. බෙන්ඩර් කරගන්නකොට කොස්සට කෑලි හිටින්න මේ විදිහට කොටා ගන්න. කොස්සට පොඩියට කෑලි හැපෙනකොට තමයි අපිට පොඩක් ඒකේ රස වැඩියෙන් දැනෙන්නේ. ඊට පස්සේ මම බෙන්ඩර් කරගත්ත කොස්සට ටිකට ගාගත්ත පොල් ටික එකතු කරගත්තා. ඒ වගේම මම මේ වෙලාවේදී චීනි මේස හැඳි දෙකකුත් එකතු කරගන්නවා. දැන් රස අනුව ලුණු කුඩු ටිකකුත් එකතු කරලා අග්ගල එකක් වුණාම රස වැඩි වෙන ගම්බිරිස් එකතු වෙන්න ඕනේ. ඒක නිසා මම මේ වෙලාවේදී ගම්බිරිසත් එකතු කරගන්නවා. ඔයාලත් කැමති ප්‍රමාණයෙන් ගම්බිරිස් එකතු කරගන්න. ඒ වගේම මෙතන මම අරගෙන තියෙනවා කුඩු කරගත්ත හකුරු. මම සීනි අඩුවෙන් එකතු කරගත්තෙත් මම හකුරු එකතු කරගන්න නිසා හකුරු එකතු කරගත්තාම අලුත්ම රසයක් එකතු වෙනවා මේ අග්ගල එකට. හරිම රසයි ඒ වගේම ගුණයි. අග්ගල ඊට පස්සේ මේ මිශ්‍රණය අරගෙන ඔයාලා කැමති ප්‍රමාණ වලට මේ විදිහට ගුලි හදාගන්න. මම මේ විදිහට සේරම ටිකෙන් අග්ගල හදා ගන්නවා. මේ තියෙන මම හදාගත්ත අග්ගල ටික හරිම රසයි ඒ වගේම සුවඳයි. දැක ගමන් කන්න හිතෙනවා. කොස්සට තියෙනවා නම් අහක දාන්න නැතුව ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. හවසට කට්ටියත් එක්ක ඉන්න වෙලාවක හොඳ ඉඟුරු දාපු තේ කහට එකක් එක රස බලන්න කදිරවලටම ගැලපෙනවා මේ කොස්සට අග්ගල එක. තවත් මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. වීඩියෝ එක කොහොමද කියලා ඔයාලගේ අදහසත් කමෙන්ට් එකකින් තියන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.